Hi guys, ඉතින් කොහොමද ඔයාලට ඔන්න අදත් සුපුරුදු පරිදි online PC build වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා ඔයාලට. ඉතින් අපේ online PC build series එකේ 4 වෙනි වීඩියෝ එක තමයි අද ඔයාලට මේ අරගෙන ආවේ. ඉතින් අපි අද build up කරන්න ලෑස්ති වෙන්නේ මම graphic designing වැඩවලට හොඳ spec එකක් තියෙන හොඳ system එකක් කොහොමද හදාගන්න කියන දේ ගැන තමයි අද ඔයාලට වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. අද build එකත් ඒකමයි. ඉතින් graphic designing වැඩ කිව්වම අපේ graphic designing කරන කට්ටිය අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ Photoshop Illustrator වගේ software. ඉතින් මේ software එකත් එක්ක ගනුදෙනු කරන්න අනිවාර්යයෙන්ම හොඳ system එකක් අවශ්‍යයි අපිට. එහෙම නැත්නම් අපි අඩු system එකක මේ වගේ software run කරලා අපේ මොන හරි editing වැඩක් කරන්න ගියොත් එහෙම අනිවාර්යෙන් එක්ක software එක හිර වෙන්න බලනවා. එහෙම නැත්නම් අපේ system එක slow වෙලා ඒක හිර වෙනවා. ඉතින් ওই දෙකෙන් මොකක් වුණත් අනිවාර්යෙන් සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා මේ වගේ editing වැඩක් කරද්දී අනිවාර්යෙන් හොඳ system එකක් අවශ්‍යයි. ඉතින් ඒක නිසා මම අද වීඩියෝ එක ගෙනාවෙත් ඒක නිසාමයි. ඒ කියන්නේ ෆොටෝ එඩිටිං කරන කට්ටියට ගොඩක් වැදගත් වෙනවා මේ වීඩියෝ එක. ඉතින් ඒ අය මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. එහෙනම් අපි බලමු ගිහිල්ලා මම තෝරාගෙන තියෙන අපේ සිස්ටම් එකට තෝරාගෙන තියෙන components මොනවද, ඒවල prices කොහොමද කියන දේවල් ගැන අපි එහෙනම් වීඩියෝ එකට ගිහින්ම කතා කරමු. හරි guys, ඉතින් මම කලින් කිව්වා වගේම අපේ මේ system එක අපි build up කරන්නේ අපේ graphic designing වැඩවලට. ඉතින් මම ඕගොල්ලන්ට මේ system එකේ budget එක කීයද කියලා කලින් ඕගොල්ලන්ට සඳහන් කරේ නැහැ. ඉතින් මම දැන් ඕගොල්ලන්ට කියන්නම් මේකේ budget එක කොහොමද කියලා. ඉතින් මම මෙතනදී රුපියල් 54000ක budget එකකට තමයි මේ system එක හදන්න ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම මම මේකේ components තෝරගත්තෙත් ඒ හා සමානව ඒ budget එකට ගැලපෙන විදිහට. ඉතින් මම මෙතනදී තව පොන්චි දෙයක් කියන්න ඕනේ. මෙතනදී මම used item සහ brand new item කියන දෙකෙන්ම parts store අරගෙන තියෙනවා අපේ මේ system එක හදන්න. ඒ වගේම මම parts තෝරගත්තේ MSK computers එකෙන්. ඉතින් ඔයගොල්ලන්ටත් මේ shop එකට ගියොත් මේ parts ටික මිලදී අරගන්න පුළුවන් මේ තියෙන මිල ගණන් යටතේම. ඉතින් අපි බලමු මම පළවෙනි item එක විදිහට තෝරගත්තු process එක මොකක්ද කියලා. ඉතින් මම process එක විදිහට අරගත්තේ 4th gen process එකක්. ඉතින් මෙතනදී Intel Core i3 4130 4th gen processor එක තමයි මේ විදිහට මම තෝරා අරගෙන තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ තමයි processor එක මම තෝරා අරගත්තු processor එක. ඉතින් මේක 3 month warranty එකක් යටතේ රුපියල් 9500ක් වෙන මුදලකට ඔයගලන්ට මිලදී අරගන්න පුළුවන්. ඉතින් අපි පොඩ්ඩක් ගිහිල්ලා බලමු මේක කොහොමද CPU specification එහෙම කියලා. ඉතින් මෙතනදී අපි CPU specification පැත්තට ගියොත් එහෙම මෙතනදී අපිට මේ processor එකෙන් දීලා තියෙනවා total core එක විදිහට cores දෙකක්, ඒ වගේම threads 4ක්. එතකොට processor base frequency එක ගත්තොත් 3.4 GHz අපිට මේ processor එකෙන් දීලා තියෙනවා. ඒ වගේම 3MB Intel smart cache එකක්, ඒ වගේම මේකේ bus speed එක විදිහට 5 GHz bus speed එකක් දීලා තියෙනවා. ඒ වගේම TDP එක බැලුවොත් watt 54ක TDP එකක් මේ processor එක විසින් ලබා ගන්නවා. ඉතින් අපි මේ processor එක අපි දැන් මේ system එකට පාවිච්චි කරන්නේ මේ processor එක අපේ graphic designing වැඩවලට. එතකොට මම මෙතනදී graphic card එකක් වෙනම පාවිච්චි කරන්නේ නැහැ අපේ graphic designing වැඩවලට. ඉතින් මම මෙතනදී onboard graphic එකෙන්ම තමයි මේක use කරන්න ලෑස්ති කරලා තියෙන්නේ. එතකොට මම ඔයගලන්ට ඇයි කියලා එකත් පෙන්නන්න. ඉතින් අපිට මේකෙදී මේ processor onboard graphic එක හොඳටම ප්‍රමාණවත් අපේ Photoshop වල editing වැඩ කරගන්න. ඉතින් මම මෙතනදී බැලුවොත් එහෙම processor graphic එක ඔයගලන්ට පේනවා Intel HD 4400 කියන graphic එක තමයි මෙතනදී මේ processor එකෙන් අපිට ලබා දීලා තියෙන්නේ. ඒ වගේම graphic video max memory එක ගත්තොත් මෙතනදී ඔයගලන්ට පේනවා 2GB වෙනකන් අපිට max memory එකක් දීලා තියෙනවා. ඉතින් ඒක නිසා මේ හොඳටම ප්‍රමාණවත් අපේ system එකේ තියෙන අපේ වැඩ ටික කරගන්න හොඳටම ප්‍රමාණවත් අපේ editing වැඩ ටික කරගන්න මේකේ තියෙන onboard graphic එක. ඉතින් ඒක නිසා මම මේ processor එක තෝරගත්තේ ඒ හේතුවත් නිසා. ඉතින් මේක ඔයගොල්ලන්ට රුපියල් 9500ක් වෙන මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම මේක මෙතනදී ඇඩ් කරගන්නවා රුපියල් 9500 කියලා අපේ system එකේ පළවෙනි component එක විදිහට. right මම මේක මේ විදිහට ඇඩ් කරගත්තා. ඊළඟට අපි බලමු දැන් processor එක හරි. ඊළඟට අපේ motherboard එක අපි බලන්න ඕනේ. ඉතින් motherboard එක විදිහට මම තෝරගත්තේ Astrok brand එකේ එන H81M කියන motherboard එක. ඉතින් මේ තියෙන motherboard එක ඔයගලන්ට මේකත් මම මේකත් used item යටතේ තමයි තෝරගත්තේ. මේකේ 3 month warranty එකක් එක්ක රුපියල් 12000ක මුදලකට ඕගොල්ලන්ට මිලදී අරගන්න පුළුවන්. ඉතින් මේකෙත් අපි පොඩ්ඩක් ගිහිල්ලා බලමු කොහොමද motherboard එකේ specification එහෙම කියලා. ඉතින් මෙතනදී අපි specification පැත්තට ගියොත් එහෙම මේකේ CPU specification බැලුවොත් මේකෙදී අපිට 4th gen process තමයි support කරන්නේ. 4th generation එකේ motherboard එකක් නිසා
මේකෙදි Intel Xeon processor ඒ වගේම Core i7 i5 i3 Pentium Celeron ඒ වගේම ඒ වගේ process තමයි මේකේ support කරන්නේ. ඉතින් ඒ වගේම මේකේ shortcut එක විදිහට බැලුවොත් 1150 shortcut එකක් තමයි CPU shortcut එකක් තමයි මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ මෙන්න මේ shortcut එක ගැන තමයි එතනදී අපිට සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි මේකෙදි memory support එකත් අනිවාර්යෙන් බලන්න ඕන කොච්චර memory එකක් අපිට මේකෙදි support වෙනවද කියලා. ඉතින් මෙතනදී dual channel විදිහට DDR3 type එකේ තමයි memory support කරන්නේ. ඒත් එක්කම අපිට මෙතනදී max memory එකක් ගන්න පුළුවන් 16GB වෙනකන්. ඔයගලන්ට පේනවා ඒකත්. මෙතනදී DDR3 type එකේ 1600 ඒ වගේම 1333 1066 කියන bus speed වල දුවන RAM තමයි මේකට DDR3 type එකේ දුවන RAM තමයි මෙතනදී ඒගොල්ලෝ සඳහන් කරලා තියෙන මේ board එකට support කරනවා කියලා. ඉතින් මේ board එකත් හොඳ board එකක් Xrock brand එකේ තියෙන හොඳ board එකක්. ඉතින් ඒක නිසා තමයි මම මේ board එක තෝර අරගත්ත අපේ දෙවැනි component එක විදිහට අපේ motherboard එක තෝර අරගත්තේ. ඉතින් මේක රුපියල් 12000ක මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඒක ඇඩ් කරනවා අපේ කාඩ් එකට මේ විදිහට අපේ සිස්ටම් එකේ දෙවැනි පාර්ට් එක විදිහට. right මම ඒකත් මේ විදිහට ඇඩ් කරගත්තා. ඊළඟට අපි බලමු අපේ ඊළඟ පාර්ට් එක මොකක්ද කියලා. අපි දැන් processor එක තෝරා අරගෙන හරි motherboard එකත් හරි ඊළඟට අපිට CPU cool එකක් ඕනේ. ඉතින් අපේ processor cool එක අපි අනිවාර්යෙන් තෝරා අරගන්න ඕනේ. මොකද අපිට මෙතනදී processor එක අපි දැන් used item යටතේ නේ ගන්න. එතකොට අපිට cool එකක් හම්බෙන්නේ නැහැ. ඉතින් අපි අනිවාර්යෙන් අපි cool එකක් වෙනම මිලදී ගන්න ඕනේ. ඉතින් මම මෙතනදී අපේ socket එක විදිහට තියෙන 1150 socket එකක් නිසා motherboard එකේ මට සිද්ධ වුණා 1150 cool එකක් හොයාගන්න. ඉතින් මම බැලුවා මේකේ තිබ්බේ නැහැ. මම ඉතින් ඒක නිසා neo view එකට පොඩ්ඩක් ගියා. ඉතින් ඒකෙදි මට හම්බුණා 1150 socket එකට තියෙන normal සහ copper base එකේ cooling fan. ඉතින් මම එතනින් තමයි තෝරාගත්තේ. මෙතනදී මම normal එක නෙමෙයි ගත්තේ copper base එක. ඉතින් මම copper base එක තෝරාගත්තේ. ඒක අපිට හොඳ cooling solution එකක් හම් වෙනවා copper base එකේ හින්දා. ඒ වගේම හොඳ air flow එකකුත් අපිට ගන්න පුළුවන් මේකෙන්. එතකොට මම ඒක තෝරාගනිද්දී රුපියල් 910ක් වුණා ඒ cooler එක. ඉතින් ඒ විදිහට මම ඒක තෝරාගත්තා. රුපියල් 910ට තියෙන 1150 copper base එකේ cooling fan එක. ඉතින් මම ඒකත් මේ විදිහට ඇඩ් කරගන්නවා අපේ සිස්ටම් එකේ ඊළඟ පාර්ට් එක විදිහට. right මම මේක ඒ විදිහට ඇඩ් කරගත්තා රුපියල් 910යි කියලා. ඊළඟ පාර්ට් එකට අපි යමු එහෙනම්. ඉතින් අපේ දැන් processor එකත් හරි motherboard එකත් හරි cooler එකත් හරි. ඊළඟට අපි යමු අපේ RAM ගන්න. ඉතින් අපේ RAM වලටත් මම ආවේ used item එකටම තමයි මේකෙදි මම තෝරාගත්තේ. ඔයගලන්ට මම දැන් කලින් කිව්වා motherboard එක ගැන කතා කරද්දී අපේ motherboard එකේ 16GB වෙනකන් උපරිම RAM support එකක් තියෙනවා කියලා අපිට. ඉතින් මම මෙතනදී 16GB දක්වාම යන්නේ නැහැ. මොකද අපි දැන් Photoshop වල editing වගේ වැඩ කරද්දී සාමාන්‍ය Photoshop software එකට අපිට 8GB RAM එකක් වගේ තමයි recommend කරලා තියෙන්නේ. ඉතින් අපිට එච්චරම ලොකු 16GB එකකට යන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයගලන්ට පස්සේ ඕනනම් පුළුවන් ඒක upgrade කරගන්න කැමති නම්. ඉතින් මම මෙතනදී 8GB කරගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. එතකොට මම මෙතනදී තනි single stick එකක් පාවිච්චි කරන්නේ නැහැ. තනි 8GB එකක්. ඉතින් මෙතනදී 4GB දෙකක් තමයි මම පාවිච්චි කරන්නේ. එතකොට අපිට dual channel වාසිය ලබා ගන්න පුළුවන්. එතකොට මම මෙතනදී DDR3 type එකේ එන 4GB desktop RAM දෙකක් තමයි තෝරා අරගන්නේ. ඒකත් 1600 කියන මෙගාහර්ට්ස් එකේ තියෙන RAM තමයි තෝරා අරගන්නේ. ඉතින් ඒක ඔයගලන්ට 3 month warranty එකක් යටතේ රුපියල් 4200ක මුදලකට ගන්න පුළුවන් එක RAM එකක්. එතකොට මම මෙතනදී RAM දෙකක් තෝරගන්න නිසා 4GB වල එතකොට මට යනවා රුපියල් 8400ක්. ඉතින් මම මෙතනදී ඒ ගාණත් ඇඩ් කරගන්න රුපියල් 8400යි කියලා. right ඉතින් මේ විදිහට ඒ ගාණත් මම ඇඩ් කරගත්තා අපේ ඊළඟ item එක විදිහට අපේ system එකේ. හරි ඊළඟ item එකට අපි දැන් යමු. RAM ටිකත් හරි ඊළඟ item එක විදිහට මම තෝරා අරගත්තා අපේ storage device. එතකොට මම මෙතනදී පාවිච්චි කරනවා SSD එකක් මුලින්ම. ඉතින් SSD එකක් තෝරගන්න හේතුව තමයි අපේ දැන් සාමාන්‍ය Photoshop වගේ softwares අපි install කරන හැම software එකක්ම අපි දාන්න ඕනේ SSD එකට. SSD එකක් පාවිච්චි කරනවා නම් මොකද එතකොට අපේ වැඩ ඉක්මනින්ම ගොඩක් ස්පීඩ් එකෙන්
ස්මූත් කරගන්න පුළුවන් SSD එකේ අපේ softwares ටික ඔක්කොම තිබ්බහම ඒ වගේම අපේ Windows එක පවා තියෙන SSD එකේ. එතකොට අපිට boot up time එක පවා ඉතුරු කරගන්න පුළුවන්. අපි SSD එකක් පාවිච්චි කරනවා නම්. ඉතින් මෙතනදී brand new යටතේ තියෙන SSD එකක් තමයි මම පාවිච්චි කරන්නේ Kingston brand එකේ 240GB SSD එකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මෙතනදී ඒකට අපිට හම් වෙනවා 3 year warranty එකක්. ඉතින් මේක brand new නිසා ඔයගොල්ලන්ට රුපියල් 15500ක් වෙන මුදලකට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් මේක අපේ සිස්ටම් එකේ storage device වලට තමයි මම add කරගන්නේ. ඉතින් මම මේකේ ගාණත් මේ විදිහට add කරගන්නවා රුපියල් 15500යි කියලා. right මම ඒකත් මේ විදිහට add කරගත්තා. ඊළඟට අපි යමු ඊළඟ item එකට. ඉතින් මම මෙතනදී SSD එකක් පාවිච්චි කරනවා. ඊළඟට normal HDD එකකුත් පාවිච්චි කරනවා අපේ data backup වලට. ඉතින් අපේ ඊළඟ part එක වෙන hard drive එකට තමයි දැන් ආවේ HDD එකට. ඉතින් මේකත් used item යටතේ තියෙන Toshiba brand එකේ 500GB desktop hard එකක් තමයි තෝරාගත්තේ. මේකත් ඕගලන්ට 3 month warranty එකක් යටතේ රුපියල් 4500ක මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම ඒකත් මේ විදිහටම add කරගන්නම්. right මම ඒකත් මේ විදිහට add කරගත්තා. right ඊළඟට අපි යමු ඊළඟ item එකට. ඉතින් අපේ system එකේ දැන් ගොඩක් item අපිට තෝරාගෙන ඉවරයි. අපේ ගොඩක් item දැන් තියෙනවා අපේ system එකට. ඊළඟට අපේ system එක power up කරන්න අපි power supply එකක් තෝරගන්න ඕනේ. ඉතින් මේ system එකේ අපි මොනවත් අමතරව graphic card වගේ දේවල් සම්බන්ධ කරලා නැහැනේ. ඉතින් අපිට මේකට ලොකු power එකක් අපේ වැය වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් මේකට ඔයගොල්ලෝ 500 එකක් දානවා නම් ගොඩක් power එක වැඩි. ඒ කියන්නේ supply එක වැඩි එකක් දාන්න. එතකොට ඔයගොල්ලෝ එතකොට එච්චර අපිට power එකක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ system එකට. ඉතින් මේකට සාමාන්‍යයෙන් 450 වගේ supply එකක් දැම්මොත් හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒකත් වැඩිත් එක්ක නමුත් ඒ වගේ supply එකක් දාන එකත් හොඳයි. ඉතින් මම ඒ supply එකක් තෝරගන්න ගියෙත් Neo view එකට. ඉතින් මට මෙතනදී හොයාගන්න බැරි වුණා. MSK එකේ තිබ්බේ නැහැ 450. ඉතින් මම මෙතනදී 450ක් හොයාගන්න Neo view එකට ආවා. ඉතින් මෙතනදී ඒගොල්ලෝ තියලා තියෙනවා 450 supply රුපියල් 1950ක මුදලකට අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් අපේ සිස්ටම් එකට මේ වගේ power එකක් තියෙන supply එකක් හොඳටම ප්‍රමාණවත් අපේ සිස්ටම් එකට. ඉතින් ඒක නිසා මම මේ supply එක තෝරාගත්තා රුපියල් 1950ට තියෙන supply එක. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනදී 450 1950යි කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. right මම ඒකත් මේ විදිහට add කරගත්තා. අපේ අන්තිම part එක විදිහට අපේ system එකේ අන්තිම part එක විදිහට. ඉතින් තව part එකක් තියෙනවා. ඉතින් ඒක තමයි අපේ casing එක. ඉතින් මම casing එක විදිහට මම තෝරාගත්තා අපේ සුපුරුදු පරිදි golden field එකේ එන gaming casing එක. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට casing එක මේක වුණත් ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ට කැමති casing එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මේක අපේ system එකත් එක්ක කොහොමත් ඒ කියන්නේ අපේ system මේක casing එක වෙනස් වුණා කියලා අපේ system එකට කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඒ system එකේ spec ටික එහෙමමයි. ඉතින් අපේ අර කැමැත්ත අනුව ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ casing එක තෝරා ගන්න පුළුවන්. ඉතින් මේක mid range level එකේ තියෙන හොඳ casing එකක්. ඉතින් මේක golden field brand එකේ එන හොඳ casing එකක්. ඉතින් මේක ඕගොල්ලන්ට brand new මිලදී ගන්න පුළුවන් Neo view එකෙන්. එතකොට ඕගොල්ලන්ට මේක මිලදී ගන්න නම් මේගොල්ලෝ සඳහන් කරලා තියෙන රුපියල් 2050ක මුදලක් මේකේ casing එකේ price එක වෙනවා. ඉතින් මම මේක තමයි අපේ අවසාන part එක විදිහට අපේ system එකේ තෝරාගත්තේ අපේ casing එකට. ඉතින් මේකත් මම දැන් add කරගන්න රුපියල් 2050යි කියලා. right ඉතින් මේ විදිහට අපේ system එකේ අවසාන component එකේ price එකත් මේ විදිහට add කරගත්තා. අපි දැන් බලමු අවසාන price එක කොහොමද කියලා. ඉතින් මෙතනදී අපිට අවසාන price එක විදිහට රුපියල් 54810ක මුදලක් මේ system එකේ budget එක විදිහට අන්තිමට අපිට හම්බ වෙනවා. ඉතින් මම කලින් කිව්ව ඕගොල්ලන්ට මුලදී කිව්වේ රුපියල් 54000ක් කියලා. ඉතින් මෙතනදී චූටි වැඩිවීමක් තියෙනවා රුපියල් 810ක විතර වැඩිවීමක්. ඉතින් කොහොම වුණත් මේ ගානට මේ වගේ system එකක් ගොඩක් වටිනවා. ඉතින් ඕගොල්ලන්ගේ Photoshop වගේම ඕගොල්ලන්ගේ editing වැඩ කටයුතු වලට photos editing වැඩ කටයුතු වල මේ ගොඩක්ම වටිනවා. ඉතින් මේ වගේ price එකකට ඕගොල්ලෝට හදා ගන්න පුළුවන් මේ වගේ Photoshop designing වැඩ system එක හදනවා නම් මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක මම මෙතනින් දැන් ඉවර කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ වගේ system එකක් කැමති නම් හදා ගන්න. ඕගොල්ලන්ගේ budget එක අනුව. ඉතින් අපි
අද ගෙනාවේ graphic designing වැඩවලට PC build එකක්. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙන්නේ designing වැඩ කරන අයට. ඉතින් ඒගොල්ලෝ මේ වීඩියෝ එක බලනවා නම් ඔයගොල්ලන්ගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තාමත් අපේ channel එකට subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා subscribe කරලා ඒ වගේම notification bell icon එකත් ඔබලම තියාගන්න. එතකොට තමයි videos දාපු ගමන් ඔයගොල්ලන්ගේ ළඟටම notification ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් වීඩියෝ එක හොඳ නම් like කරන්න. යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් තවත් මේ වගේම වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.